වෙළඳ පොලේ තියෙන බෝල බයිට් රසටම පිටි අනන්නේ නැතුව මැකරෝනි වලින් ස්පයිසි බයිට් එකක් තමයි අද මං හදන්නේ. මේ සඳහා අවශ්‍ය වෙනවා මැකරෝනි නොහොත් පැස්ටා ග්‍රෑම් 250ක් මං අරන් තියෙන්නේ. මිරිස් කුඩු තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි කාලයි, පැප්‍රිකා පවුඩර් ටිකක් මං යූස් කරනවා. එළවලු තෙල්, හෝන් පිටි මේස හැඳි 3යි. මේ දේවල් ටික විතරයි අපේ බයිට් එකට අවශ්‍ය වෙන්නේ. මුලින්ම පැස්ටා ටික තම්බ ගන්න ඕනේ. දැන් වතුර එක උතුරනවා. ලුණු තේ හැඳි එකක් දානවා. එළවලු තෙල් මේස හැඳි එකකුත් මිශ්‍ර කරලා පැස්ටා ටික දාලා තැම්බෙන්න තියනවා. ගොඩක් වෙලා තම්බ ගන්න අවශ්‍ය නැහැ. විනාඩි 5ක් විතර යනකොට පැස්ටා ටික තැම්බෙනවා. අපිට අතින් පොඩි කරලා හරි නැත්නම් මේ වගේ ගෑරුප්පුවකින් හරි බලන්න පුළුවන්. දැන් තැම්බිලා තියෙන්නේ. මම දැන් වතුර ටික පෙරා ගන්නවා. දැන් වතුර බේරගත්තු පැස්ටා ටික මේ වගේ ඉඩ තියෙන ට්‍රේ එකකට ටික ටික දාලා තුනී කර ගන්න. වතුර ගතිය වැඩි නම් විනාඩි 20ක් විතර හිරු එළිය වේල ගන්නත් පුළුවන්. එහිම අවශ්‍යත් නැහැ. හොඳින් වතුර පෙරා ගත්තා නම් මේ වගේ ටිෂු එකක් භාවිතා කරලා තෙත හිඳව ගන්න පුළුවන්. දැන් කෝන් ෆ්ලා ටික ටික පැස්ටා එකට එකතු කරලා මේ විදිහට මිශ්‍ර කරගන්න. මේකෙන් අපේ බයිට් එකට හොඳ ක්‍රිස්පි ගතියක් එකතු වෙනවා. මේ විදිහට මිශ්‍ර කරනකොට මේවා එකට එක ඇලෙන්න පුළුවන්. ඒකට කමක් නැහැ. අපි බැද ගන්න රත් වුණු තෙල් එකට දැම්මහම මේවා එකින් එක ගැලවෙනවා. තෙල් හොඳින් රත් වුණාම මේ වගේ පැස්ටා ටික ටික එකතු කරලා හොඳින් බැද ගන්න. මේක බැදුනහම අපිට හැන්දට තේරෙනවා පාටත් මේ වගේ ටිකක් වෙනස් වෙනවා. ඒ වෙලාවට තෙල් එකෙන් ඉවත් කරගන්න. මේ විදිහට ඔක්කොම පැස්ටා ටික මම බැදගත්තා. මේ වගේ කඩලා බැලුවහම අපිට පේනවා හොඳින් බැදිලා තියෙන්නේ. හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. මේ ටික මම දැන් ස්පයිසස් එකතු කරලා කලවම් කරගන්න පුළුවන් භාජනයකට දාගන්නවා. දැන් මිරිස් කුඩු, ලුණු කුඩු, ගම්මිරිස් මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරලා පැස්ටා එකට දාගන්න. මම පැප්‍රිකා ටිකකුත් එකතු කරගන්නවා. ඒක අවශ්‍යම නැහැ. දැන් මේ ඔක්කොම හොඳින් කලවම් කරගන්න. ඕගොල්ලන්ගේ කැමැත්ත අනුව ස්පයිසස් අඩු වැඩි කරගන්න. ඉතින් අපිට අවශ්‍ය තේ බොන වෙලාවට හරිම ඉක්මනින් කටු රසට මේ වගේ ස්පයිසි බයිට් එකක් හදාගන්න පුළුවන්. එහෙනම් ඔයාලත් try කරලා බලන්න. නැවතත් අලුත් රෙසිපි එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.